ඉතින් දින දෙකක විරාමයකින් අනතුරුව සඳුදා දවසේ බොහොම ආදරෙන් ඔබත් එක්ක එකතු වෙනවා පියුම් විල හරහා. ඉතින් ඊයේ දවස ටිකක් විශේෂ දවසක්, එහි දිගුවක් විදිහට අද දවසත් නිවාඩු දිනයක් විදිහට නේද රජයෙන් අපිට ලැබිලා තියෙනවා. ඉතින් මේ ඉස්ලාමීය බැතිමතුන්ගේ රාමසාන උත්සවය, එහෙමත් නැත්නම් ඊදුල් ෆීතර් කියලා කියන්නේ නේද, විශේෂයෙන් මාසයක පමණ කාලයක් ඔවුන් උපවාසයේ රැඳිලා ඉඳලා දවසඳ බැලීමෙන් අනතුරුව ඉන්න අනතුරුව තමයි මේ උත්සවය සමරන්නේ තියෙන ඔවුන්ගේ, විශේෂයෙන් මේ සර්ව බලධාරී අල්ලා දෙවියන්ගේ බැල්මත් එක්ක නේද. දැන් විශේෂයෙන් මේ වර්තමානයේ තියෙන කාලයේ තියෙන තත්ත්වය පහව ගිහිල්ලා ඒ අවශ්‍ය කරන ආශිර්වාදය ලැබෙන්න කියන ඉල්ලීමත් එක්ක විශේෂයෙන් මේ මිනිස්සුන්ට උදව් කරන්නවා කියන හැඟීම තමයි ඒ අයගේ හිත්වල තියෙන්නේ. ඉතින් ලෞකික ජීවිතෙන් පොඩක් ඈත් වෙලා නේද ඒ සියල්ල සමගින් ඊයේ දවසේ ඔවුන් රමසන් උත්සවය සමරන්නට යෙදුණා. ඉතින් ඔබ හැම කෙනෙක්ටම, අපේ ආදරණීය ඉස්ලාම් බැතිමතුන් හැම කෙනෙක්ටම ඊද් මුබාරක් කියලා බොහොම ආදරෙන් කියනවා අද දවසේ. ඉතින් අද දවසේ තවත් විශේෂ දවසක්, මොකද අපේ පියුම් විල අපේ නිෂ්පාදකතුමියගේ උපන්දිනය අද. ඉතින් ඇයටත් අපි පියුම් විල කණ්ඩායමේ හැම කෙනෙක්ම බොහොම ආදරෙන් නේද සියලු ප්‍රාර්ථනා අයිති වෙන සුබ උපන්දිනයක් වේවා කියලා චලිනි තාරකාට ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ හැම දෙයක් එක්කම මේ අද දවසේ වෙනද වගේම සුපුරුදු විදිහටම මේ අපි සූදානම් ඔබට බොහොමයක් දේවල් තිළින කරන්න. දැන් COVID-19 සමහර විට, එහෙමත් නැත්නම් මේ කොරෝනා කියන තත්ත්වය ඔබට ටිකක් අමතක වෙලා ඇති නේද. අපි කතාවටත් කියනවනේ නේ අපිට සති දෙකයි හැමදේම මතක තියෙන කියලා. හැබැයි තවම අපිට එහෙම කරන්න පුළුවන් තත්ත්වයක් උදා වෙලා නැහැ. දැන් වර්තමානයේ සෞඛ්‍ය අංශය කියන විදිහට සමහර රෝග ලක්ෂණ පෙන්නුම් කරන්නේ නැහැ. ඒ නිසා ඔබ අතරේ රෝගියෙක් ඉන්නවා වෙන්න පුළුවන්. ඒ නිසා වර්තමානයේ ලංකාව අනිකුත් ප්‍රබල රටවලට සාපේක්ෂව අපි ඉන්න තැන ගැන අපි සතුටු වේද. ඉතින් ඒ සියල්ල ඔබේ සෞඛ්‍ය පුරුදු නිසාම තමයි, සහ සෞඛ්‍යංශ අපේ ආදරණීය රණවිරුව පොලිසිය මේ හැම කෙනෙක්ම එකතු වෙලා ඒ අයගේ යුතුකම වගේ කීම හරි ආකාරයෙන් නිශ්චිත කරපු නිසා. ඉතින් ඉදිරියටත් මේ ප්‍රශ්නේ වළක්වාගෙන දැන් කොහොමත් හෙට දවසේ ඉඳලා යම් කිසි රාමුවක් ඇතුළත අපිට මේ ඇඳිරි නීති තත්ත්වෙන් මිදිලා රැකියා කටයුතු වලට එන්න එදිනෙදා ජන ජීවිතය පටන් ගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් ඒ කටයුතු කරද්දී විශේෂයෙන්ම අපි ඔබට මතක් කරනවා සෞඛ්‍යංශ කියන විදිහට ඒ සෞඛ්‍ය පුරුදු රකින්න ගමන් ඔබේ කටයුතු කරන්න. එතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව කලින් හිටියා වගේම මේ ප්‍රශ්න ටික විසඳගෙන අපිට සන්තෝෂයෙන් ඉන්න පුළුවන්කව උදා වේවි. හරි, ඒ කරුණු කාරණාත් එක්ක ඔන්න අද දවස ගැන කතා කරනවා නම් සුබ දවස විශේෂාංගය හරහා මුලින්ම අපි සූදානමින් ඉන්නවා ජ්‍යොතිෂ්‍ය සම්බන්ධයෙන්, විශේෂයෙන් මේ පූර්ව කර්ම සම්බන්ධ දෙන්න. ඔබ දුක් වෙන කෙනෙක් නම්, වද වෙන කෙනෙක් නම් ඒට හොඳ පිළිතුරක් ඔබට ලබා දෙන්න අපි සූදානමින් ඉන්නවා. ඉන් අනතුරුව විශේෂම කාරණාව මේ දැන් COVID-19 හින්දා අපේ ජීවිතවල තියෙන සමහර ලෙඩ රෝග පිළිබඳව අපිට අමතක වෙලා ගිහිල්ලා, විශේෂයෙන් මේ පිළිකා සම්බන්ධයෙන්, පීරු පිළිකා සම්බන්ධයෙන් අද දවසේ අපි කතා කරන්නේ. ඊළඟ හෝරාව, අඩ හෝරාව අපි වෙන් කරගන්න සූදානමින් ඉන්නවා. ඉන් අනතුරුව දැන් ගෙදරට වෙලා ඉඳලා නේද ටිකක් ඇති වෙලාද? හරි, දැන් සීල තත්ත්වෙන් චුට්ටක් පහව ගිහිල්ලා තියෙන නිසා පොඩි නිර්මාණයක් එහෙම කරන්න ගෙදරට වෙලා ඉන්න, විශේෂයෙන් අපේ කාන්තා පාර්ශ්වයට අත්කම් නිර්මාණ හරහා අපි අද දවසේ අවස්ථාව උදා කරලා දෙන්න සූදානමින් ඉන්න. ඔන්න ඔය විදිහට තමයි සඳුදා පියුම් විල අද ඔබ වෙනුවෙන් වෙන් කරන්නේ. ඉතින් අපිත් එක්ක උදෑසන 10 දක්වා රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. අපි අපේ පළවෙනි විශේෂාංගයට යමු වෙන සූදානම් මේ සුබ දවස. දකිවම ඔබ දන්නවා ඔබට හුරු පුරුදු ඔබ ආදරය කරන එතුමන් තමයි අපේ දෙක සම්බන්ධ වෙන්නේ නේ. විශේෂයෙන් මේ අත්දැකීම වඩාත් වැදගත් මේ නිසා ජ්‍යොතිෂයට එහා ගියපු එතුමන්ගේ අත්දැකීම් එකතු කරගෙන බොහොම හසල දැනුමක් තිබෙන කෙනෙක් ඔබට මේ සම්බන්ධයෙන්, ජ්‍යොතිෂ සම්බන්ධයෙන් දෙන්න පුළුවන් සියලුම කරුණු කාරණා ඔබ වෙනුවෙන් නිරන්තරයෙන් ලබා දෙන කෙනෙක්. ඒ නිසා ප්‍රවීණ ජ්‍යොතිර්වේදී වාස්තු විද්‍යාක්ෂ ලක්ෂ්මන් නියුලියනගේ මහත්මයා අයිබන් සුබදේශනක් කියලා ඔබතුමාව පිළිගන්නවා. හරි, දැන් ඔබතුමාට ඉතින් මෙතනින් එළියට බහිනකොටම දුරකතන හැමතුම වෙනවා හැමතිස්සම නේද. ඒ කියන්නේ එච්චරට ප්‍රශ්න තියෙන අය එතුමන්ට කතා කරනවා. ඉතින් එතුමත් එහෙමයි ඒ ප්‍රශ්න තමන්ගේ සේ සලකා ඒ සියලු ප්‍රශ්න ගැටලුවලට පිළිතුරු ලබා දීලා ඔබේ ජීවිතය යම් කිසි ආකාරයක ඔසවා තැබීමකට උත්සාහ කරන කෙනෙක්. ඉතින් අදත් මට උදේම ආපු ගමන් ෆෝන් එක පෙන්නවා මේ බලන්න තිලිනි ප්‍රශ්න ඒවලා තියෙන හැටි, මිනිස්සුන්ට ප්‍රශ්න තියෙනවා හරියට කියලා. ඉතින් එහෙම ප්‍රශ්න තියෙන ඔබට එතුමන්ගෙන් පිළිතුරක් බලාපොරොත්තු වෙන්න පුළුවන් මැදිරියට ඇමතුමක් දීලා 0115 209 209 0115 209 209 209 කතා කරන්න. ඒ අතරතුර ඔබට පුළුවන්කම තියෙනවා මේ එතුමන්ගේ දුරකථනාංකය මම ඔබට මතක් කරන්න, එතුමන්ට කතා කරලා පෞද්ගලිකව කාලය වෙන් කරවාගෙන එතුමා මුණ ගැහෙන්නත් පුළුවන්. දැන් ලක්ෂ්මන් මහත්මයා, දැන් අපි කේන්දරයක් අතර ගත්තාම මෙයාට හොඳයි, මෙයාට සුබයි, මේ යෝග ටික තියෙනවා, ඔච්චර දේවල් කිව්වත් අපිට හිතට දැනෙන්නේ පොඩක් එතනින් එහාට. අපි හිතන්නේ
පූර්ව කර්ම දෝෂයම තියෙනවද මට අපල තියෙනවද ඒක තමයි අපි අහන්නේ කොච්චර හොඳයි කියලා කිව්වත් අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ඒක එතකොට එහෙම වෙලාවට අපිට මේ මේක හොයාගන්න වෙනවනේ සමහර ඉතින් දැන් අපිට කේන්දරේ හදන්නේ අපි උපදිනකොටමනේ මට තියෙන ප්‍රශ්නේ උපදිනකොටම මේ අපල දන්නවනම් ඇයි අපි අන්තිම මොහොත වෙනකන් ඉන්නේ මේ දේවල් හොයාගන්න කියලා මම හිතන්නේ ඔබතුමා අද ඒ වෙනුවෙන් හොඳ උත්තරයක් දෙන්න බලාගෙන ඇවිල්ලා ඉන්නවා උwidetilde දැන් මේ කේන්දරේ හදලා ඒක පෙට්ටකමක් හෝ අල්මාරියක හෝ ලාච්චුවක හෝ කබඩ් එකක හෝ මේ තියාගෙන ඉන්න එක තමයි අපේ රටේ අයගේ දුර්ලභකම කේන්දරයක් කියලා කියන්නේ ඔබ ඉපදිනකොට මේ මේ ග්‍රහ මණ්ඩලේ සූර්ය ග්‍රහ මණ්ඩලේ ග්‍රහයෝ ඉන්න සිටිය. ඒකෙන් තමයි ෂුවරු ප්‍රකාශ කරලා තියෙන්නේ ඔබට කොහොමද ඔබට හොඳද නරකද ඔබට ගුඩ්ද බෑඩ්ද අග්ලිද වෙරි ඩේන්ජරස්ද වෙරි බියුටිෆුල්ද වෙරි ඉන්ටරස්ද යනාදී කවුරු ටික එක තියෙනවා ආරම්භක අධ්‍යාපනය මධ්‍ය අධ්‍යාපනය ඉතින් ගියාම උසස් අධ්‍යාපනය ආයුෂ විවාහය මේ තහනම් වචනේ ඕක විවාහය දරුපල රැකියාව එතනින් ගියාම මේ මේ විදේශගත වීසා විදේශ භාෂා හැදෑරීම් රැකී රක්ෂා ආදායම කොහොමද මේ කරුණු ටික මේ කොටු 10 තුල තියෙනවා ඒ විතරක් නෙමෙයි සමහරක් අයගේ මේ 10 හොඳයි එකක් දිශා පස්සේ ඇති වෙනවා දැන් සමහරක් අය ඉන්නවා තිලිනි දිවල් දොරල් ඉඩකඩ යාන වාන බඩු මුට්ටු ඇඳුම් පැළඳුම් ආභරණ නෑදෑයෝ පිරිවර රත වාන ඔක්කොම තියෙනවා හැබැයි ඒගොල්ලෝ මේ මම මේ මගේ අත්දැකීම ඒගොල්ලෝ සාමාන්‍ය සමාජයට මූණ දෙන්නේ මේ ලෝකෙම තියෙන ප්‍රශ්න ඔළුවේ තියාගෙන අර මූඩ් ගහලයි කියලා ඉන්න කිසිම හිනාවක් නෑ නිකන් ඔය ජීවත් වෙනනම් ඔයාලා ජීවත් වෙනවා ඒ වගේ තමයි දැක්කහම නිකන් ප්‍රියමනාපතාවය ඒක නෑ ඒ ඒක ඒකෙන් ලොකු ඩැමේජ් තමගේ ප්‍රේම සම්බන්ධතාවය ඇති වෙන එකත් කැඩිලා තියෙනවා ඇති වෙච්ච එක නැති වෙලා තියෙනවා දැන් එහෙම එකට අපි කියන්නේ මේ ඒක කාලයක් ප්‍රගුණ කරන්න ඕනේ ඒ වගේ මේ මේ ප්‍රගුණ කළා ලබා ගන්න ඕනේ එතකොට දැන් මේක මේ වයස 27ක් 41ක් අතර කාලයේදී තමයි ආවන විවාහය නේ विदेश विशाल दोष हतरक ऐ गत करेक्टिनी කලියුතු දෙ මොකද්ද කියන එක දන්නේ නැහැ එයා හිතන්නේ I am correct you are wrong මම හරි ඔබ වැරදි මම ඉති විනාශය කරා යන්නේ ඇයිගේ තීන අවසනාව ඇයිගේ මහත්ය දෙඩ්ඩි වේශක් ගන්නවා ඇයව මේ හරි මාර්ගයට ගන්න මෙත්තේ තියන මෙත් කුඩෙල්ලා මෙත්තේ තියන ඒක අපේ ගමේ වචනය මෙත්තේ තියන්නුම නෑ එයා මට දුන්න කතා කරන්න එයා කෙලිම කිව්ව I don't believe astrologic I can't talk with you මම ඇස්ට්‍රොලොජික් විශ්වාස කරන්නේ නැහැ මට ඔයත් එක්ක කතා කරන්න බෑ I'm not interested with you ඒ එහෙම එයා කිව්වේ මට කිසිම ඉතින් ඒ පවට පින් දෙන්න බෑනේ පවට පිනක් දෙන්න බෑ එතකොට යන්න හදන්නේ එක්තරා විදියක විනාශයක් කරා ඇස්ට්‍රොලොජික් කෙනෙකුට ඒක බේරන්න බෑ දැන් විශාලා මහනුවර තුම්භික්ෂය ඇති වෙනකොට ගව් ගාණක් එහා හිටියේ බුදු පියාණන් වහන්සේ දැන් එතෙන්දී විශාල පිරිසක් පාපේ වැඩි නම් අපිට තියා
ඉෂිවරුට්ටවත් ඔබව බේරගන්න බෑ. ඒ නිසා මේ අම්මල තාත්තලට මම විශේෂයෙන් කියන්නේ මේ වැඩසටහන නරඹන ඔබගේ දරුවාගේ දුවගේ පුතාගේ කේන්දරේ බලන්න මේවට බනින්න එපා. හැබැයි ඉතින් මට පොන්චි අවසරයක් දෙන්න ඔබතුමා දුරකථන ඇමතුමක් තියෙනවා අයිබන් සුබදාසන පුෂ්ප කුමාර මහත්මයා. ඔව් මේ මට මගේ පුතාගේ වෙලාව බලා ගන්න පුළුවන්ද? හරි අපිට කියන්න පුතාගේ උපන් දිනය සහ වෙලාව. 4:49 මේ පාර සාමාන්‍ය දෙලියන වාලකුවේ මොන්ටරම අගේ පොඩක් ඒකට විතරක් දැක්කම ගන්නවා සාමාන්‍ය පාස්ටේ වගේ දෙයක්. හරි අපි බලමු ප්‍රවීණ ජෝතිර්වේදී ලක්ෂ්මන් යෝලියනගේ මහත්මයා. ඔව් දැන් මේ ඔබේ දරුවා කුඹ ලග්නේ නේද? කුඹක් කියනවා මකරක් කියලා කට්ටිය කියනවා. දැන් කුඹද පොළොන්නරුව විපදුණා නම් කුඹ. ඔව් කියන්නේ මේ ජෝතිෂයේ සිද්ධාන්ත එකයි තියෙන්නේ දෙකක් නෑ කුඹ. ඔබතුමා පෙන්වන්න කරන ආකාරයට කුඹ ලක්ෂණ තමයි. කුඹ තිලිනගේ බොහොම තීක්ෂණ ඇස් තියෙන්නේ මේ දුර හිටියත් අල්ලගන්න පුළුවන්. ඔව්. ඔව්. එතකොට මේ අඟහරුවාදා දවසක සුවන නැකතේ පළවෙනි පාදයේ අවපක්ෂයේ 11ක තිතිය ශිව යෝග්‍ය බාලව කරණය. එතකොට දැරට ගතා කරන මහා දශාව රාහුගේ මහ දශාව 2018-11-13 ඉඳන් 2036 දැන් මේ රාහු රාහු උපත්ති කේන්දරේ ඉන්නේ තුනේ. දැන් බය වෙන්න එපා, රාහු කියන්නේ මේ ඔළුව නැති ගහෙක්. හැබැයි උපචේ ස්ථානයක් වූ තුන ප්‍රතිස්ථාන හතරක් තියෙනවා 3-6-10-11. ඔය ධර්මස්ථානයේ රාහු හිටියම රාහු මේ එතුම මේ මාර්කාරෙමේ තත්වයක් ඇති කරන්නේ. හැබැයි රාහු ඉන්නේ සිකුරුත් එක්කලා. එතකොට දරුවා නිතරම සෞන්දර්ය විෂයම් කෙරෙහි හිතය මොකද ඒක තමයි එතන තියෙන ලොකුම බාධකය. දැන් අද තථාගත බුදුපියාණන් වහන්සේ බුදු වෙන්න ඉස්සෙල්ලා සිද්ධාත් කුමාරයා කාලෙත් කිව්වේ තමාගේ දරුවා ඉපදෙච්චාම මේ රාහු ජාතම් බද්දණං ජාත රාහු නැමැති බැම්මක්. ඒ බැම්ම කිව්වේ බාධකය. රාහු නිතරම බාධක දානවා, පොළු දානවා, බාධක දානවා. මේ විශේෂයෙන් අධ්‍යාපනයට රැකියාවට එතනින් ගියාම විවාහ ජීවිතයට හැබැයි ප්‍රේම සම්බන්ධතා ඇති කරගන්න රාහු පුතුම අධ්‍යාපනයේදී මූලික අධ්‍යාපනය අර මධ්‍ය අධ්‍යාපනයේ ඉඳන් යන ගමනේදී තමයි ඉතින් අතිරේක මුදලක් වෙහසක් ඒ දරුවට වෙනුවෙන් දරන්න ඕනේ. පස්සෙන් අපි කියන්නේ පස්සෙන් ඉන්නේ. දැන් මේ වාර සාමාන්‍ය පෙළට මුහුණ දෙනවලු ලකුණු ටිකක් අඩුයි කියලා තමයි තාත්තා කියන්නේ. ඒක තමයි මම මේ කිව්වේ. මම මේ කෙලිම ගහ කපනවා වගේ ඔව්. ඒ මදිවට තත්කාලේ මේ වෙලාවේ යා කුම්බනේ. ඔව්. එතකොට 12 තමයි චන්දරය හිටියේ. චන්දරය හරහා යනකොට ජම්මේ රාෂ්ටකේ සිරසු. මකර තමයි ශනි. එතකොට 12:12 හරහා යනවා ලග්න. ජම්ම ලග්න කියන ඒ රාශියක දෙහිකුත් ගත කරනවා රාහු මාස දවසක්. එතකොට ග්‍රහ දෝෂ 3යි. එතකොට දැන් මේක මේ අද නෙමෙයිනේ දැනගන්න ඇත්තේ. හරි. ඒ දරුවා ඉපදිච්ච දවසේම රාහු වෙනවා, මෙහෙම වෙනවා මේ. ඉතින් ඕකට කළ යුතු දේ එදා තමයි ප්ලෑන් කරන්න ඕනේ. බුදුහාගේ මේ අය නම් අපි කියනවා බුදු වඳින්න චන්ද පිරිත මෝර පිරිත කියන්නේ. නමෝතේ බුද්ධ විරට්ටෝ විපමුත්තාසි සබ්බදී සම්බාද පටපන්නාස්මි තස්සමේ. මේ පිරිත් තියෙන්නේ කියන්නේ ගියන්න. හරි. අර බුදු පියාණන් වහන්සේ කිව්වේ නක්කත්තයක්ක භූතානම් පාපග්ගහ නිවාරණ පරිත්තසානුබ අදාළ පිරිත්. ඉතින් මේව ඔක්කොම තියාගෙන අපි කොට්ටයට තියාගෙන පෙට්ටගම තියාගෙන ඉන්නවා මේ. කරුණා කළා දැන් අපි කියන උගුලෙන් බැරිනම් හබකින් හරි. මේව කරවන්න මේ දරුවාව පස්සෙන් ඉන්න. රාහුමා දශාව ගත කරන අයට පිටස්තරය ඉදිරිපිට මේ බණින්න ඕනද අපස් කරන්න ඕනද? දැන් ඒ දරුවාගේ නම කියලා එක පාට දැන් අපි නම් දරුවෙකුට කතා කරන පුතෙක් සුදු පුතේ රත්තරම් පුතේ සුදු දුවේ සුදු මැණිකේ එහෙමයි මම කතා කරන්නේ. එතකොට ඒ දරුවාගේ අවධානය වැඩි ඕන කියන දේ කරගන්න පුළුවන්. එතකොට ඒ දරුවන්ව මෙල්ල කරගන්නට දෙමව්පියෝ මේ වෙලාවේදී
පස්සෙන් ඉන්න ඕනේ යන්න ඕනේ මේ දීර්ඝ කතන්දරයක් මම කෙටින් කියන්නම් අපිට විශේෂ මොනහරි යමක් කියන්න පුළුවන් ඔව් දරුවට බුදු වැදලා ඔය මෝරපිත චන්දපිරිත කියන්න කියන්න එයාගේ ඉෂ්ට දේවතාව තමයි ලංකාව ආරක්ෂා කරන ශ්‍රී විෂ්ණු බැරිම තැනක් ආවොත් එයා තමයි බලේ ශක්තිය දෙන්නේ මේ පස්සේ ගොඩේ පූර්ව කර්ම දෝෂේ අවශ්‍යක දැන් ඔය විභාගවලදී ලකුණු ලබා ගැනීම සහ ධාරණ මතක ශක්තිය අඩු වෙන්නේ යම් කෙනෙක් පූර්ව ජම්මේදී ධර්ම දානේ දුන් නැති නිසා බුදුබාමුදුර කියනවා සබ්බ දානං ධම්ම දානං ජිනාති මේ විශ්වයේ තියෙන උතුම්ම දානේ ධර්ම දානේ මේ පූර්ව කර්ම දෝෂ මේ ආත්පෙදිම නැති සබ්බ රසං ධම්ම රසෝ ජිනාති එහෙමත් කි එතකොට ඒ ධර්ම දානේ දෙන්න ඕනේ පොයට සිල් සමාදන් වී ඇති උපාසක උපාසිකාවන්ට මේ දරුවගේ අතින් ධර්ම පත්තිකාව පොත පොත් පිංචා බුදු සරණ වගේ පත්තර ටික බෙදා හැරීම බණ කියන හාමුදුරුවන්ට ධර්ම පුස්තක පිරිකර ලෙස පූජා කිරීම දහම් පාසලක ඉගෙන ගන්න ඉදිරි කාලයේ දහම් පාසල් පැවැත්වෙයි අපි ප්‍රාර්ථනා කරමු ඒ දුප්පත් දරුවන්ට පෑනක් පැස්සලා පොතක් මේ දරුවා ඒක ධර්ම දාන ඉතින් මේ වගේ දේවල් කළා විශ්වයන්ට අනුමෝදන් කළා ශක්තිය ඉල්ල ගන්න ඕනේ ශක්තිය ඒක සත්‍ය ක්‍රියාවකින් ඉල්ල ගන්න ඕන ඔතෝනේ සත්‍ය ක්‍රියාවක් කරන්න පුළුවන් මනුෂ්‍යයට විතරයි ඔබ කිව්වා නේද මේ රටේ තත්ත්වයේ එනකොට ওই මකර රාශියේ තමයි මේ දවස්වල ශනි ඉන්නේ ගුරු ඉන්නේ ගුරු 11 වෙනිදා වක් ශනි 11 වෙනිදා වක්‍ර වුණා ශනිව මෙල්ල කරන්න ගුරු මකර රාශියේදී වක්‍ර වුණා 16 මම කිව්වේ 16 පස්සේ වැඩේ වෙනකට යනවා කි හැබැයි තාම කොළපාට ලයිට් එක වැටුනේ නැත අපිට විතරක් නෙමෙයි මුළු ලෝකෙටම පරිස්සම වේ හරි සරත් මහත්මයාට අපි අවස්ථාව දෙනවා අයිබෝන් සුබ දසනක් ඔබතුමාට අයිබෝන් සුබ දසනක් අපි පුතාලේ නම් බලාගෙන කතා කරේ ඔව් පන් දිනේ සහ වේලාව සඳහන් කරන්න අපිට 1991 දෙවැනි මාසේ පළවෙනිදා නේද ප්‍රවීණ ජ්‍යොතිර්වේදී වාසවිද්‍යාලය ලක්ෂ්මන් නියලියනගේ මහත්මයව පෞද්ගලිකව සම්බන්ධ කර ගන්න පුළුවන් වෙලාව 3:44 නේද? නෑ 5:35. ආ එහෙනම් මකර ලග්නේද? මකර ලග්නේ. මකර ලග්නේ. ඕ හරි මකර ලග්නේ. පංචාංගේ මේ අපි කතා කළේත් මකර ලග්නේ ගැන තමයි. ස්පොට් එකට. ගුරුයි ශනි දෙන්නයි. ඔය ගුරුයි ශනි උපත් කේන්දරේ හිටියොත්, ගිහි ජීවිතේ හිටියොත් ආචාර්ය මහාචාර්ය. පැවිදි වුණොත් අනුනායක මහානායක. හරි. එතකොට මේ දරුවා භාස්වද දවසක මානකතේ 4 පාදයේ අවපක්ෂේ දීවක ශෝබන යෝගයේ ගරජ කරණේ ඒකෙන් තමයි ඉපදිලා තියෙන්නේ දැනට ගත කරන මහා දසාව රවි රවිගේ මහා දසාව රවි ලග්නේ ඉන්නේ ශනි රාහුත් එක්කලා ඉතින් අර සාමාන්‍යයෙන් මේ උපත්තියම ඉරාෂ්ටකයේ සහිතව ඉපදිච්ච දරුවෙක් මේ දවස්වලත් ඉරාෂ්ටකයේ යනවා උපත්තිය ඉරාෂ්ටකයක් කිටියයකට දෙවනි වතාවේ ඉරාෂ්ටකයේ නිකන් අර 9ට 15 වතුර යනවා වගේ තව. ඉතින් ඒකට උරුස්තු දීමේ ශක්තිය තියෙනවා. එතකොට මහදසාව රවි මකර කුම්ම මීන මේෂ උෂම් මිතුන කටක සිංහ ඔව් රවි මේ කේන්දරේ ඉන්නේ ලග්නෙමයි ශනි රාහුත් එක්කලා. දැන් මේ කාට එක විරුද්ධ ග්‍රහයෝ ටිකක් මේ ඉන්නේ ලග්නේ ඉඳා මතක තියාගන්න බොහොම ප්‍රවේශමින් මේ දරුවොත් එක්ක කතා කරන්න ඕනේ සිකුරු දෙකේ ඉන්නවා මේ දරුවට මේ ඇත්තම කටහඬ යොදවා කරන රාජකාරියකට බොහොම දක්ෂ වෙන්න පුළුවන් ගුරු කතිකාචාර්ය නීතිඥ නිවේදක ගායක ජ්‍යොතිෂ නිවේදක ඔව් හරි අපි හිතන හොඳ පිළිතුරක් ලැබුණා කියලා ඔබතුමන්ට. ඉතින් ඒ අතරතුර දැන් අපි අද දවසේ ප්‍රවීණ ජ්‍යොතිර්වේදී වාස්තුවිද්‍යාක්ෂ ලක්ෂ්මන් නියලියගේ මහත්මයත් සමගින් කතා බහ කරමින් ඉන්නේ මේ పూర్ව කර්ම දෝෂ හිමත් නැත්නම් මේ තියෙන අශුභ යෝග මේ දේවල් සම්බන්ධයෙන්. එතකොට දැන් මේවා බංග කරගන්නේ කොහොමද? ඒකනේ අවසානේ අපිට ඕනේ පිළිතුර. ඒක කරන්නේ කොහොමද කියලා කියන්නේ. ඔබගේ කේන්දරේ සෞඛ්‍ය ප්‍රශ්නයක්ද? ඒකට හේතුව ඔබ పూర్ව ජන්මේ සත්තු හිංසාව කරන්නේ. ඔබගේ ආවුෂ ප්‍රශ්නයක් නම් ඒකෙන් දෙන පණිවිඩය ඔබගේ කේන්දරය අනුව ඔබ සත්තු ඝාතනය කරපු කෙනෙක්. අධ්‍යාපනය දැන් ඉගෙන ගන්න බෑ. විභාග පෙළ වෙනවා. ධාරණ මත
දැන් සමහර දෙමාපිය දරුවන් මොට්ටය කියලාත් බයින. අනේ එහෙම කරන්න එපා. ඒක ඒක ලොකු වරදක්. එහෙම වෙන්න හේතුව ඒ දරුවා ඔබ පූර්ව ජන්මේදී ධර්ම දාණය දීලා නැහැ. අර මං කටි කතා කළේ. එතකොට තව තමයි මේ රැකී රක්ෂා ව්‍යාපාර ආදායම ආර්ථික පසු. හේතුව තමයි පූර්ව ජන්මේ දන් නොදීම. දැන් අපි කොච්චර අහේනියක් වුණත් තුන් වේල කන්න අපිට පුළුවන් නේ. මම මේ ඊයේත් කිව්වා අපේ නෝනට. ඔබතුමා අපිට වෙලා තියෙන කා ගන්න බැරි එකයි. නමුත් ඉතින් අපි පූර්ව ජන්මේ දන් දීලා තියෙනවා. ඒක අපිට තේරෙනවා දැන්. ඊගාවට තමයි දැන් විවාහයේ සම්බන්ධයෙන්. විවාහයේ සම්බන්ධයෙන් කේන්දරේ ප්‍රශ්නයක් තියෙනවා. ඒකට හේතුව පූර්ව ජන්මේදී ඔබගේ සහකරුව සහකාරියට කරපු අසාධාරණ රැවටීම්. ඒ වගේ වැරදි. දරුවෝ ගප්ස කිරීම, දරුවන්ට අඩත්ෙට්ටම් කිරීම, දරුවන්ගේ විවාහ කටයුතු කඩාකප්පල් කිරීම, ඒක තමයි පූර්ව ජම්මේ මේ ජම්මෙට එන දේ. නිවාස ලාභ දැන් ගොඩක් අයගේ ගයක් නැහැ. අපි හැමදාම කුලියට ඉන්නේ අගුපිල. හේතුව ඔබ පූර්ව ජම්මේ ඔබ යටතේ හිටිය මිනිස්සයන්ට උන් හිටිතැන් නැති කිරීම, දීපල වංචාසා දැනුත් එහෙම කරනවානේ. පවුලේ 6-4ක් ඉන්නවනම් එක්කෙනෙක් කිමිට ගිහිල්ලා අම්මයි තාත්තයි රවට්ටලා දීපල ගන්න අරගෙන පයි. ඉතින් ඔයගේ වචාසහගත දැන් මේ අර එවරි ඇක්ෂන් හැස රියක්ෂන්. හේතුඵල වාදයේදී මේ තථාගත බුදුපියාණන් වහන්සේ මනාලෙස කියලා තිනවා ජ්‍යොතිෂයේ ඉෂිවරු මේක වෙන විදිහකින් යෝග අසුභ යෝග විදිහට යෝග වර්ග කීපයක් තියෙනවා. මධ්‍යම ප්‍රමාණ යෝග, දෛත්‍ය යෝග, ඒ වගේම සුභ යෝග. දැන් සුභ යෝගයක් තිබුණ පළියට ඵල දෙන්නේ නැහැ. ඒක ඒ යෝගයට අධිපති ග්‍රහය මහ දසා, අතුරු දසා, විජසා, ප්‍රාණ දසා එන්නෝන්. ඒ ආවට පස්සේ තමයි පළදෙ. දැන් අපිට වුණත් දැන් මොන පංචමහා පුරුෂ යෝගයක් තිබෙයි, දෙකක් තුනක් තිබුණත් ඒක පළ දෙන කාලේ එන්නේ නැත්තම් ඒක යටපත් වෙනවා. එතකොට දැන් යටපත් වෙන දෙයක් නැවත උඩට ගන්න තමයි ජ්‍යොතිෂයේ තියෙන්නේ. එතකොට ඔබගේ දරුවගේ, ඔබගේ සා පවුලේ මල්ලිගේ, නංගිගේ, අක්කගේ කේන්දරේ පෙට්ටකමක් උඩ තියෙනෝ නම් ජ්‍යොතිෂයේ විශ්වාස කරන කරන්නෙත් නැත්තම් ඒක විවේචනය කරනෝ නම් අපි මොනව කරද්ද? ඒ නිසා කරුණාකරලා දෙවරක් හතර බලන්න. මේ ජ්‍යොතිෂයේ මම හිතන්නේ මේ ලංකාවෙම තියෙන ග්‍රන්ථ 200 ගාණක්. මම මේකින් එක ගෙනල්ලා මේ පෙන්වන්න ඉදී අදනම් ගේන්න අමතක වුණා. කෙසේ හෝ වේවා මේ පැරණි ග්‍රන්ථ තියෙනවා. ඒකවට මම විශේෂයෙන් කියන්න ඕනේ ඔබ දැන් මේ මොන පස්සේ තිබුණත් අද මට හිතුණා කියන්න ඔබගේ ඔබ වාසය කරන නිවසේ ඉඩමේ යම් කිසි වාසු දෝෂයක් ඇත්නම් ඔබ කොච්චර හොඳ දශාවක් ගත කළත් පොඩි ග්‍රහ දෝෂයකදී ඒක දෙගුණයකින් වැඩි වෙලා ඔබගේ බලාපොරොත්තු කැඩෙන්න පුළුවන්. ඔබගේ විවාහ යෝජනාව කැඩෙන්න පුළුවන්. ඔබගේ දරුපල ආශ්‍රිත තත්ත්වය නැති වෙන්න පුළුවන්. ඔබගේ දරුවාගේ විභාග ප්‍රතිඵලය හීන වෙන්න පුළුවන්, අඩු වෙන්න පුළුවන්. දරුවට ධාරණ මතක ශක්තිය අවසාන මොහොතේ අසනීප වෙන්න පුළුවන්. ඒ වගේ තියෙනවා. දැන් මම විශේෂයෙන් කියන්නේ දැන් කෙනෙක්ගේ ප්‍රතිශක්තිය තියෙනවනේ තිලිනි. ප්‍රතිශක්තිය අඩු වුණාම එයාට ඉක්මනින් ලෙඩ රෝග හැදෙනවා, විෂ බීජ ආග්‍රාණය වෙනවා. දැන් ප්‍රතිශක්තිය හොදෙක් කෙනාට තිලිනි ලෙඩ හැදෙන්නේ අර කම්මලේ බල්ලා වගේ කියනවා. මුකුත්තේ දැන් ඇතෙම අපේ රට අධ්‍යාත්මික රටක්. මේකේ දන්ත ධාතුව, ජස්සී මහ බෝධිය, ශ්‍රීපාද ලාංඡනේ, තේරවාද බුද්ධ ආගම, උපසම්පදා, මහා ජ්‍යොතිෂයේ ජ්‍යොතිෂයේ විශාල වශයෙන් තියෙන රට. අපේ රටේ මෙන්න මේ කියන ප්‍රතිශක්තිය හොදට තියෙන රටක්. ඒ නිසා පරමාණු බෝම්බය ජපඩ දාපු වෙලාවේදී මේ නගසාගේ මේ ඇමරිකාව එහෙම දාපු වෙලාවේදී ජපානයේ මිනිස්සු හොයාගත්ත ආසියාතික රටවල්වල රුධිරයේ පවතින අය හරි ශක්තිමත්කේ. අපි එහෙම අපිට මේක අගයක් නැහැ. ඒ නිසා හොඳට මතක තියාගන්න මේ ඉතිහාස ගැන කරුණුත් එක්කලා මම කතා කරන්නේ. ඔබගේ ගෙදර දරුවා අසනීපෙන් නම්, දරුවා විභාගයෙන් පේල් වෙනව නම්, විවාහ යෝජනාවත් කෙරෙන්නේ නැත්නම්, එහෙමත් නැත්නම් අපි හිතමු රැකියාවක් කරන්න බෑ, රැකියාවට යනවා එනවා, ඒක කඩාපල් වෙනවා, සල්ලි ඉතු ගන්න බෑ. ඒ ඊගාවට බලන්න ඔබගේ ගෙදර, ඔබගේ ප්‍රධාන දොර. අපි අපි වාස්තු පිළිබඳව වෙනම කතා කරමු. එමතුමක් අපිට ලැබෙනවා. ආයිබෝන් සුබදාසනක් රමණි මහත්මිය. ආයිබෝන් සුබදාසන. හරි, ඔබට ඔව් ඔබේ ජනපත්‍රය පරීක්ෂා කරවා ගන්න අවශ්‍ය වෙන්නේ.
මගේ මහත්මයාගේ මහත්මයා නේද? හරි 1978 12 වෙනි මාසේ 12. 12 වෙනි මාසේ 12. 68 නේද? මේ 78. 78 12 වෙනි මාසේ 12. 1978. උදේ 6යි 30ට. උදේ 6යි 30ට. මොකක්ද දිස්ත්‍රික්කේ උපන්? දිස්ත්‍රික්කේ ප්‍රධාන දිස්ත්‍රික්කේ. හරි. හරි මොන වගේ කාරණාවක් පිළිබඳව දැනගන්න අවශ්‍ය කරන්නේ? මගේ මහත්තයාගේ මේ අසනීපයි මෙයාගේ දිව්‍යනාගසිය. හරි අපි බලමු ප්‍රවීණ චෝදි රෙදි වාස්තු විද්‍යාක්ෂ ලක්ෂ්මණ නියෝනියරගේ මහත්මයා ඔබට පිළිතුරක් ලබා දෙයි. 011150810829 011150829 සහ 011128060037 011128060037 කියන දුරකථන අංක හරහා ඔබට පුළුවන්කම තියෙනවා එතුමාව සම්බන්ධ කරගන්න. පෞද්ගලිකව ඔබේ ජන්ම පත්‍රය පරීක්ෂා කරවා ගන්න. හරි අපි බලමු එතුමා ලබා දෙන පිළිතුර මොකක්ද කියලා ඔබට. හොඳයි. හරි ඒ අතරතුර අපි ඔබට මතක් කරනවා මැදිරියට දුරකථන ඇමතුමක් ඔබට දෙන්නත් පුළුවන්. හරි. අපිට ඒ කේන්දරේ මේ උච්චකලක් නේද? උච්චකලක් නේ. ඔව්. එතකොට මේ මහත්තයා ඉපදිලා තියෙන්නේ අඟහරුවාදා දශක කෙතින? ඈ? ඔව්. අපි දුරකථනේ ඔබ රැඳිලා ඉන්නවා කියලා අපි විශ්වාස කරනවා. ඔබට අපි වැහෙනවානේ. ඔව්. ශිව යෝගය තයිතල කරණය පුර පක්ෂයේ තෙලස්සක තිතිය දැන් ගත කරන්නේ මේ මහා දශාව ගුරු මහදසාව රාහුල් යෝරයි. එතකොට මේ උච්චක ලග්න අය පෞගේ දවස උච්චක දනු මේ 2020 ජනවාරි 24 දක්වා ගත කළා ලග්න ඉරාස්ටකේ. 12/1/2 හරහා එන ලග්න ඉරා ඒක ඉවර වෙලා තව මාසු ගානයි. දැන් එතෙම වයසත් එක්ක සංසන්දනය කරනකොට ඒ මහත්තයාගේ බාධක ගහය තමයි චන්ද්‍රය. ඕනම කෙනෙකුට ඉන්නවනේ චන් බාධකයි කියලා. මාරක නෙමෙයා මේ දෙක පටලව ගන්න. බාධක ගහය ඉන්නේ රෝගස්ථාන. ඉතින් විට විට සෙම පෙත මේදිය. ශරීරයේ ඉහළ පහළ යාම නිසා එනවා. ඒක ඉතින් ප්‍රතිකේන්ද්‍රී ධම්ම තියෙන දෙයක්. ඉතින් කට පරිස්සම් කරන්න ඕනේ. කෑම බීම. ඔය කතා නොකර ඉන්න කියලා නෙමෙයි මම මේ කියන්නේ. ඔව් ඒක කෑම බීම. අධික මේදේ පිත සෙම අඩංගු. එහෙම කා හිතේ හිතේ තැන් වල ඔය ස්ථානය කරන්න තෙත කොණ්ඩේ පිටින් නිදාගන්න එව්ව ව්‍යායාම හරි අත්‍යවශ්‍ය කේන්දර. වයස පස්සේ යන්නේ පොඩි ව්‍යායාමයක් කරන්න. ඒක උච්චික ලක්නි. හැබැයි මේ ලග්නාධිපති කුජ මේ කේන්දරේ ඉන්නේ දෙකේ උච්චික දණුවේ. උච්චික දණුව. එතකොට සාමාන්‍යයෙන් කටහඬ යොදවා කරන මේ අනදී කතා කරන ස්වරූපයක් දක් මේ මහත්මිය ඉන්නවද දන්නේ නැහැ. ඔව් ඔබතුමී දුරකථනේ රැඳිලා ඉන්නවා කියලා අපි විශ්වාස කරනවා. මේ අපිට කියන්න ස්වාමි පුරුෂයාගේ රැකියාව යා මේ ආබාධිතයි වගේ යාට මේ දවස්වල අසනීපෙන් ඉන්නේ. ඔව් නෑ නෑ කලින් කියපු රැකියාව සම්බන්ධයෙන් අපි අහන්න. බාධක ගහයා රෝගස්ථානයේ ඉන්නකොට ලක්ෂ්මණ මහත්මයා අපි වෙලාව බලමු ඔබ දුරකථනේ රැඳිලා ඉන්නේ නැනත. අපි ඇහුවේ ඔබතුමියගෙන් මේ මේ අනදෙන ආකාරයේ යම්කිසි රැකියාවක් දෙතුමා කලින් කරේ කියන කාරණාව. නෑ නෑ මහත්මිය එයා මේ මැෂින් වල මැහුවා මේ. ඔව්. කෝ කිසි හෝ ඒවා මේ ඔය බාධක ගහය රෝගස්ථානයේ සිටින එක ගැන එච්චරම මගේ ප්‍රසාදයක්ද? තව කොච්චර කාලයක් ඒ පෙන්නනවා? නෑ ඔක ජීවිතද්දී දක්වා තිනවා එකට එරිව යමක් නොකළොත්. ඒ වහත්ත හැමදාම බුද්ධ ආගමේ නම් බුදු වදින්නවා. කකුල් හතරේ සතුන්ගේ මස් කෑමෙන් ඉවත් වෙන්න ඔය ඡන්ද පීරිත නිතරම භාවිතා කරන්න බාධක ගහේ ඡන්ද. ඒක මොකද? ඔය නිතරම මේ මේ අර ජයෝ උපනිද්දස්ස ගාතාව කියන්න ඕනේ යම් යම් ආහාර අභේසම ධර්ම ආංශ දාන දෙන්න ඕනේ කෙනෙක්ගේ ජීවිතයේ ඔය සෞඛ්‍ය වාසේ රෝගස්ථානයේ යම් කිසි ප්‍රශ්නයක් තියෙනවනම් ඒකට හේතුව තමයි පූර්ව ජම්වල සත්ත්ව ඉන්සනේ. එතකොට ඔය හිරකල්ලා ඉන්න ගේ කුරුල්ල වී කුරුල්ල නිදාස් කළා ඒවා තමයි මේ කේන්දරයේ ඉන්න ඉස්ස දේවතාව ශ්‍රී ස්කන්ධ. දෙවියන්ගේ උදව් උපකාර ගන්න අය ප්‍රතිපත්ති ගරුකෝ වෙන්න ඕනේ එක්තරා විදිහක මේ මේ යම් දැහැමි ගතියකින් ඉන්න ඕනේ. එතකොට සීළු දෙය හැම වෙලම සත්‍ය ක්‍රියා කරන්න ඕනේ. සඳ කිඳුරු ජාතකේ ශාම ජාතකේ සත්‍ය ක්‍රියා බලය තියෙනවා. මම අද මේ මේ ජනතාවට දෙන්න කැමති ඔබ අහලා තියෙනවා තථාගත බුදුපියාණන් වහන්සේ දේශනා කළා තියෙනවා ඕනෑම විපතකදී අක්තරායකදී දරුණු තත්ත්වයකදී තමාට බේරෙන්න ප්‍රතිපත්ති ගරුකෝ කියන්න ඕන අන්තරා නිවාරණ පිරිත අද මෙ වෙන්නේ නැති අහන්නත්
අන්තරාය නිවාරණ පිරිත. පිරිත අහලා තියෙනවා. මේක හරි වැදගත්. හරි. දැන් මේකේ ඉතා ලක්ෂණ මේ කීපයක් තියෙනවා. බුද්ධානං ජීවිතස්ස නසක්කා කේනචී අන්තරාය කාතු බුද්ධානං ශබ්බන්න රංසිනන් නසක්කා කේනචී අන්තරාය කාතු බුද්ධානං දවාතිෂත්මහ පුර්ක ලක්කඩ නසක්කා කේනචී අන්තරාය කාතු බුද්ධානං අභියට චතුන්නං පජ්ජගානං නසක්කා කේනචී අන්තරාය කාතු ඉමේසං චතුරීනං අජ්ජරියාණං නසක්කා කේනචී අන්තරාය කාතු ඒතේ සං අනුභාවේන අන්තරාය වසේසතෝ මාරා දේවා විනසන්තු ජය සිද්ධී භවන්තුතේ. මාර දිව්‍ය රාජයා විනාශ කළා මට ජය ලබා දෙන්න ආවුෂ. ඒ මහත්තයට හොඳ ඔබිට පිරිතක්. බුදු බුදුපියාණන් වහන්සේගේ ජීවිතේ නසන්න කිසි කෙනෙකුට බෑ. බුදුපියාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණේ නසන්න කිසි කෙනෙකුට බෑ. බුදුපියාණන් වහන්සේගේ අර මේ බුද්ධ රශ්මි මාලාව නසන්න කිසි කෙනෙකුට බෑ. උන්වහන්සේ දේශනා කරපු චතුරාර්ය සත්‍ය බොරුයි කියන්නේ කිසි කෙනෙකුට බෑ. මෙන්න මේ හතරේ ආනුභාවයෙන් සුවපත් වෙත්වා කියන පණිවිඩය ඕක තියෙන්නේ. ඉතින් මේක භාවිතා කරන්න, මේක ඔබට විතරක් නෙවෙයි මේ පස්සේ තියෙන අනිත් අයට උනත් භාවිතා කරන්න. ඉතින් අපි මාධ්‍යයට ආපුවාම යමක් දෙන්න ඕනේ, ඒ දෙන එක තමයි තියෙන්නේ. ඉතින් බොහෝ දේවල් තියෙනවා, කරුණා කළා මේවා ඉගෙන ගන්න, කේන්දරයේ දිගාරින්න, ජ්‍යොතිෂ වේදී හොයාගන්න. මේක තමයි දෙන්න තියෙන හොඳම පණිවිඩය. සහයේ පිරිත් ශ්‍රවණය කිරීමේ හැකියාව ඔබට සෑම දිනකම උදෑසන සියද ටීවී හරහා ඒ අවස්ථාව උදා කරලා දීලා තියෙනවා. සහ අපේ අපේ සහෝදර නාලිකාව සියද FM හරහා ඒ අවස්ථාව ඔබට උදා වෙනවා. ඉතින් මේ කොහොමත් ඔබ ධර්මානුකූලව ජීවත් වීමේ ආධිනව ගැන නිරන්තරයෙන් කතා කරන ජ්‍යොතිර්වේදීතුම එක් තමයි අද දවස අපි සම්බන්ධ කරගන්නේ. ප්‍රවීණ ජ්‍යොතිර්වේදී වාස්තු විද්‍යාඥ ලක්ෂ්මන් නියුලියර්ගේ මහත්මයා. දැන් අපි පූර්ව කර්ම, අශුභ දෝෂ මේවා කලින් හොයා ගන්න ඕනේ, මේවට කලින් ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඔය සීල කරුණු කාරණා ගැන කතා කරා. දැන් ඔබතුමා කියව මම උදාහරණයක් විදිහට ගන්නවා නම් ධර්ම දානය නොදීපු අයට මේ මේ ආත්මයේදී අධ්‍යාපනය සම්බන්ධ ප්‍රශ්න ගැටලු තියෙනවා. දැන් මොනවද අපිට මේවට තියෙන විසඳුම් පිළිතුරු? සහ ඔබතුමා එක තැනකදී කතාව නතර කරනවා වාස්තු සම්බන්ධයෙන්. අපි මේ කතාවත් මෙතනින් ඉදම පටන් ගන්නවා. විශේෂයෙන් මේ මම මේ කියන්නට ඕනේ දැඩුවත් වෙන්න. දැන් අඟුලිමාල මහරහතන් වහන්සේ අඟුලිමාල චරිතයේදී ගුරුවරයා දුන්නනේ වැරදි උපදේශයක්, මේ ඇඟිලි දාසක් හොයන්න කියලා 999ක් කැපුවානේ. හරි, අන්තිමේක කපන්න ගිහිල්ලා තමයි බුදුහාමුදුරුවෝ යන්තම් පිම්බලේ නිසා මේ ඔක්කොල වැරදි උපදේශ අඩු ගබඩේ කරන්නේ. වාස්තු විද්‍යාව කියන එක දෙවියන් විසින් මිනිස්සයට දුන්නේ ඔබගේ යහපත උදෙසා. මේකද වැරදි විදිහට අසුරවනවා. මතක තියාගන්න, අවවාදයක් මේ දෙන්නේ මාධ්‍යයට. මීට වර්ෂ ගණනාවකට තිලයට මතකත් ඇති, අපි වෙනත් නාලිකාවකදී මේ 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 වාස්තු විද්‍යාව පිළිබඳ මේ මාධ්‍යයට අරගෙන ආපු කෙනාම. හරි, මතකයි. ඒක බොහොම ජනප්‍රිය වුණා. දැන් නම් වාස්තු බෙදන අය, අපි නොදන්න වාස්තු කතා කරන අය එමට ඉන්නවා. හැබැයි මතක තියාගන්න, මම මේ ළඟදී දුටුව දෙයක් තමයි, දැන් පාද බෙදන්නේ. පාද බෙදන්නේ කොහෙද? ප්‍රේත පාදය, මනුෂ්‍ය පාදය, දේව පාදය, බ්‍රහ්ම පාදය, හංගපු පාදයක් තියෙන ගුරුමස ශූන්‍ය පාද. දැන් මේවා බෙදන්නේ කොහෙද? මේවා බෙදන්නේ ඉඩමේ. අපේ අය ගෙයි බෙදනවා පාද. බෙදලා බෙන්න මෙතන පා ගන්න එපා, මෙතන පෑගුත් හොඳ නෑ. ගෙයක් හදන්නේ පා ගන්නට. දැන් ගෙයක් හදලා පා ගන්න නැත්නම් දෙයහම්දුරේ ගෙයින් ඇති වැඩක් තියෙනවා. එහෙමනම් එක්ටම් ගියක් තමයි හදන්න පා ගන්න හොඳ. ගියක් කියන්නේ දැන් ඔය බ්‍රහ්ම පාදයේ ශූන්‍ය පාදයේ තැන තමයි. අපි බොහෝ වෙලාවල් වලදී කියන්නේ ගෙදර පවුලේ සමාජිකයෝ එකට එක්වි ප්‍රශ්න කතා කරන්න, සතුටු සමාජයේ වටමේස සාකච්ඡාචය බෝඩ් මීටින් එක තියන්න එතන. එහෙම නැත්නම් එතන බුදුමමදි. දැන් ඒක පා ගන්න තමයි මොලේ. එතකොට මෙන්න මේ වගේ දුර්මත තියෙනවා. හරි, මේ ගේක මේ මේ තියෙනවා ඔය දවාතිෂත් මහ දෝරපල චක්‍රය කියලා. ඒක අපේ රටේ තියෙනවා නන්දා ජයා භද්‍රා තිති ක්‍රමය අනුව. මෙන්න මේ චක්‍රයයි පාද බෙදීමයි දෙක පටලෝගෙන ජනතාව නුමගාරින ස්වරූපයක් තියෙනවා. ගෙයක් හදනකොට මේවා ඉෂිවරු, මේවා බොහොම අපුරු. වාස්තු විද්‍යාව පිළිබඳ ඔය කතා කරන අයගෙන් ඇහුවොත් කවුද කියලා තියෙන්නේ දන්නේ. තුන් දෙනෙක් හිටියා. මය තමයි යක්ෂයන්ගේ ඉංජිනේරුවා. වශිෂ්ඨ මිනිස්යන්ගේ විශ්වකර්ම. ඒ තමයි දෙවියන්ගේ. මේ තුන් දෙනා තමයි වාස්තුවිද්‍යාව බිහි කළේ ලෝකෙට. මට අද කියන්නට ඕනේ ඔබගේ අද ප්‍රධාන මාතෘකාව අනුව
ඔබගේ දරුවාගේ ඔබගේ සහෝදරයාගේ ඔබගේ සැමියාගේ ඔබගේ බිරිඳගේ යම් රෝග පීඩාවක් යම් ප්‍රශ්නයක් විවාහයක් එතනින් ගියාම අධ්‍යාපන ප්‍රශ්නයක් තියෙනවා නම් කේන්දරයට අමතරව මේ පැත්තත් යොමු කරන්න ඉන්න ගෙදර ඉන්න ඉඩම මහා විශාල දෝෂ තියෙනවා මේවා හූනියම් බවට පත් වෙනවා ශූනියම් එය පුළුල් මාතෘකාවක් සහ මෙතම අපිත් එක්ක එනවා කියලා කියන්නේ මේක දෙනවා කියන්නේ අත්දැකීම් එක කතා බහ කරන්න ගියාම අපිට හැමදාම මාතෘකාවට තියෙන වෙලාව ටිකක් මදි වෙනවා නමුත් ඔබතුමා හරහා මේ සියලු දේ ලබා දෙන්න තමයි අපි නිරන්තරයෙන් උත්සාහ කරන්නේ ඉතින් මම එතුමන්ගේ පෞද්ගලික දුරකථනාංක ඔබට මතක් කරන්නම් එතුමා කියනවා වගේ නිරන්තරයෙන් අන්තිම මොහොත වෙනකන් ඉන්න එපා හඳහන අතේ තියාගෙන නේ දේ අවශ්‍ය දේවල් ඔබ දන්නවනේ ඒ අවශ්‍ය දේවල් ක්‍රියාත්මක කරන්න කල් තියාම මේ දේ ප්‍රවීණ චෝතිර්වේදී වාස්තු විද්‍යාක්ෂ ලක්ෂ්මන් නියුලියනගේ මහත්මයා 0111501089 10809 0111501089 10809 ඒ වගේම 0112 8167 0112 8367 කියන දුරකථන අංක හරහා එතුමන්ට පෞද්ගලිකව කතා කරලා වේලාවක් වෙන් කරගෙන එතුමාමුණ ගැහිමේ අවස්ථාව ඔබට උදා වෙලා තියෙනවා. ඉතින් ඔබතුමාගේ වටිනා කාලය සහ ඔබතුමා දන්න හැමදේම නිරන්තරයෙන් අපිත් එක්ක බෙදා ගන්නවා. හැම දෙයකටම බොහොම ස්තුතියි. අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වුණාට ආයිබෝන් කියලා සම දෙනවා. ආයිබෝන් සෞඛ්‍යමත් දිනයක් උදා වේවා මෙතන සිට හැමදාම. ඔබතුමාටත් එසේම වේවා නිදුක් නිරෝගී සුව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මින් අනතුරු අපි පුංචි විරාමයකට යන්නයි සූදානම් වෙන්නේ. මේ විරාමයෙන් අනතුරු අපි ඔබත් එක්ක කතා කරන්නේ විශේෂයෙන් මේ පිළිකා රෝගී සත්වයන් පිළිබඳව විශේෂයෙන්ම කාන්තාවන්ට වැදගත් වෙන පීරු පිළිකා පිළිබඳව. ඉතින් ඔබ සහ ඔබ ඒ පිළිබඳව දැනගත යුතු අය සිටිනම් ඒ අය දැනුවත් කරන්න විරාමයෙන් අනතුරු අපි ඔබව සඳුදා පියුම් පිළ හරහා මුණ ගැහෙනවා නිරෝගී සුව විශේෂාංගයේ. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.